SL Technic YouTube channel එකෙන් අද මම ඔයාලට unpack කරලා පෙන්නන්නේ Daraz එකෙන් මම රුපියල් 2500කට ගත්ත T900 Ultra Smart watch එකක්. ඉතින් අපි මේක unpack කරගෙන බලමු මේක ඇතුලේ තියෙන watch එක මොනවද එකක්ද කියලා. අපිට දැන් මේ විදිහට බලා ගන්න පුළුවන් T900 Ultra Smart watch එක. box එක මේ විදිහට open කරද්දිම අපිට බලා ගන්න තියෙන user manual එක. මේ user manual එකේ අපිට watch එක ගැන සියලු විස්තර සඳහන් කරලා තියෙනවා. හරි ඊළඟට අපිට බලා ගන්න තියෙන watch එකේ strap දෙක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් wireless charger එක. දැන් අපි watch එක අරගෙන on කරලා බලමු මේ watch එක මොන වගේ quality watch එකක්ද කියලා. watch එක on කරද්දිම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් watch එකේ wallpaper ටික නැත්තම් watch එකේ faces. හරි දැන් අපි ස්ක්‍රීන් එක මැද ටච් කරාට පස්සේ අපිට පේනවා watch එකේ තියෙන app ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. watch එකේ තියෙන app ගැන කතා කරොත් අපිට ගේ ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි calculator එක, calendar එක, heart rate වගේ ගොඩක් ෆෝන් එකේ තියෙන ගොඩක් app අපිට මේ watch එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Hi Watch Pro කියන app එක අපිට භාවිතා කරලා මේ watch එක ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන්. ෆෝන් එකට කනෙක්ට් කරාට පස්සේ අපිට කෝල් ගන්න වගේ ගොඩක් ඔප්ෂන් බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ watch එකේ wallpaper එකට ඒ app එක හරහා අපිට ඕන ෆොටෝ එක. ඒ කියන්නේ අපේ ෆොටෝ එකකුත් අපිට දාගන්න පුළුවන්. watch එකේ තියෙන මේ QR එක ස්කෑන් කරලා ඔයාලට Play Store එක හරහා Hi Watch Pro කියන app එක ඉතාම ලේසියෙන් download කරගැනීමේ හැකියාව තියෙනවා. Hi Watch Pro app එක download කළා මේ watch එක කොහොමද ෆෝන් එකට කනෙක්ට් කරගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. SL Technic channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක all දාලා තියන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එක දාපුවම ඔයාලට බලන්න හැකියාව තියෙනවා.